හායි මම ඔබිට්ස් එකේ ගොඩක් දැකලා තියෙනවා මෙන්න මේ කහ බත් ගෙදර කියන එක. හරිද? මම ඒකෙන් ඕඩර් කරන්න ගොඩක් දවස් හිතාගෙන හිටියා. බැරි වුණා. ඔන්න අද ඕඩර් කරා මේක මේ මොකද ගොඩක් තැන්වල කහ බත් හරියට හදන්නේ නැහැ. ගොඩක් තැන්වල කහ බත් රස නැහැ. මං ඇත්තටම ෆ්‍රයිඩ් රයිස් වලට වඩා ගොඩක් කැමති කහ බත් වලට. හැබැයි කහ බත් හොඳට හදලා තියෙන්න ඕනි. මේක නම් සුවඳ එහෙම හොඳයි. මේක yellow rice with spicy chicken. මේකේ තියෙනවා පරිප්පු, බටු මෝජු, ස්පයිසි චිකන් කරි එකක්, එතකොට කට්ලට් බිත්තරයක්. අල නෑ. ගොඩක් කඩවල කහ බත් කියලා දෙන්නේ බත් එකට කහ දාලා මිසක් හරියට කහ බත් රෙසිපි එක නෙමෙයි හදන්නේ. කාලා බලමු. හාල් එක නම් ලොකුයිද මන්ද. කීරි සම්බ රයිස් කියලා තිබ්බේ. හැබැයි මේ පොඩ්ඩක් හාල් එකේ ඇට ලොකු ගතියක් පේනවා. මේක රසයි. බලමු බත් වෙනම කාලා. රසයි. මේක නම් රසයි ඇත්තටම. තව මේකේ තිබ්බා බ්ලැක් පෝක් එහෙමත් ඒවත් අරන් බලන්න ඕනේ. මේකේ හොඳට ස්පයිසස් දාලා තිනවා. රසයි හොඳයි හැබැයි. මේක 1250ක් වුණේ. හැබැයි ඒ ගානට වර්ත් හොඳයි. කහ බත් ආස අය try කරලා බලන්න කහ බත් ගෙදර try කරලා නැත්තම්. ඉතින් ඔයගොල්ලෝ කහ බත් කාලා තියෙන රසම තැන මොකක්ද?